ඔගොල්ලෝ දන්නවා සිංගියුලිටි ශ්‍රී ලංකා සංවිධානයේ මංජු නිශාංක විසින් ඒ ආරම්භ කරේ ඔහුයි බඩකින්නින් අපේ මිනිසුන්ගේ බඩකින්න නිවාලන්න කොමියුනිටි කිචන් එකක් පවත්වගෙන යනවා ඒක දැන් මාස දෙකමාරක් තිස්සේ ඔහුගේ දායකත්වයෙන් ඔහුගේ වියදමින්මයි කරේ දැන් හැබැයි දැන් දවස් 3කට වගේ උඩදී ඔගොල්ලෝ ඔගොල්ලෝ නැරඹුවක් අපි YouTube නාලිකාවෙන් පෙන්නුවා එතකොට අපේ ලෝකේ ඉන්න ආදරණීය ශ්‍රී ලාංකිකයෝ ඒකට සහයෝගය දක්වනවා හොඳයි ඉතාම සන්තෝෂයි බොහොමත් ස්තුතිවන්තයි බොහොමත් පිං අර ඔයගලට පේනවා ඇති මෙතන අද 2000කට ආසන්න සංඛ්‍යාවකට ආහාර වේල ලබා දෙනවා හැම සතියකම සඳුදා මෙතන සිද්ධ වෙනවා එදා පෙන්න පුතන හැම අඟහරු ආදාකම සිද්ධ වෙනවා ඕගොල්ලෝ තව තවත් දායකත්වයේ ලබා දුන්නොත් අපිට තව තැනක තව මිනිසුන් උදෙසා අපිට මේ වැඩේ කරන්න පුළුවන් මේ ඉන්නේ ආදරණීය මිනිසා මංජු නිශාංක හිනාවත් එක්ක ඉන්නේ නේ හිනාවකුත් එක්ක ඉන්නේ තැනකට ආවම අනිවාර්යයෙන් මේ සන්තෝෂය අනිවාර්යයෙන්ම කෑම සුවඳයි මම ආස කරන කෑමක් තියනවාද ඇඹරැල්ල පොඩි බඩගින්නකුත් ආවනේ අපි ඔවන් කතා වුණේ නේ මොනවාරි කමුද කියලා කාලයන් කියලා අපි අවසානයේ කාලේ නෑ ඊට වඩා සන්තෝෂ දින ඇත්තට මෙතන මේ දරුවන්ගේ බඩ පිරුණා දැක්කාම ඒ දරුවන් මෙතන මේ පොඩ්ඩක් විනෝදන දැක්කා මේ සන්තෝෂය ඇත්තටම මේ මං හිතන්නේ මිලම දල්වල ගන්න බෑනේ ඒක හරි වටින දෙයක් මෙතනත් පොඩි පොඩි අය ඉන්නවා මං හිතන්නේ ඒක 3-400ක් වගේ නේ මේක සැරි දැන් අද මෙතන 2000ක් කන්න දෙනව නේද මේ ස්ථානේ සාමාන්‍යයෙන් සතියකට 2000කට විතර ප්‍රමාණය කන්න දෙනවා එක දවසකට එක දවසකට ඒගොල්ලන්ට දෙන්නේ ටෝකන් දීලා 200-300 වගේ කට්ටිය ගන්න ඒක කරන්න ඇත්තටම මේ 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 පල්ලිය බාරව ඉන්න ෆාද ඒගොල්ලන් අර මේස මේ මං හිතන්නේ කොටස් කොටස් තියෙනවා ඒ කොටස් වලට වෙන වෙනම ටෝකන්ස් බෙදලා තියෙනවා ඒ ටෝකන්ස් වල ඒගොල්ලෝ අර බොහොම ක්‍රමවත් විදිහට අර 7 ඉඳලා 7 අමාරට පළවෙනි 200-250 ගන්නවා ඊට පස්සේ 7 අමාරින් 8 වෙනකන් ඊළඟ 250 ගන්නවා ඒ වගේ සාමාන්‍යයෙන් 9 අමාර වගේ වෙනකන් කාලය තුළත 2000කටම කෑම ලබා දෙන්න අවශ්‍ය කරන වැඩ පිළිවෙල ක්‍රියාත්මක මේ සතියේ මේ කෑම ලබා දෙන මොහොතට අනිවාර්යෙන් මංජු යනවා මේ සත් ඒකට ඒකෙන් මට කොච්චර කාර්යබහුල වුණත් අනිවාර්යෙන්ම මේ කමියුනිටි කිචන් දෙකට මම සහභාගී වෙනවමයි මොකද මම අර ඒ ජීවිතයේ ඒ සන්තෝෂය මම කිව්වර අපිට කොච්චර අපි අනිත් දේවල් වලින් අපි අපේ කාර්යබහුල වුණත් මේ වගේ තැනකට ඇවිල්ලා ඒකෙන් ලැබෙන හිතට අවංකවම ලැබෙන සන්තෝෂය මම කියන්නේ වෙන කිසිම දෙයක් ගන්න බෑ අපි අද මේකට හයියක් වෙන්න බඩ චාසුත් ආවා ඔව් පොඩි ළමයින්ට ආසෙ දෙන දෙරි සින්දු ටිකුත් කිව්වා. සින්දු ටිකුත් කිව්වා. ඒ කාර්යතාවියත් යනවා. අපි සාමාන්‍යයෙන් හැම සතියෙම වගේ මොකක් හරි දෙයක්, ඒ කියන්නේ පොඩි ළමයින් මෙතන කරන්න උත්සාහ කරනවා සුදත් ඒකනේ. මේ පාර ඉන්දිකා උපමාලිත් ඇවිල්ලා සින්දු කරා. උපමාල සින්දු කිව්වා. ඊට පස්සේ සමහර දවස් වලට ඒ කියන්නේ චිත්‍රකලාව වගේ දන්න කෙනෙක්ව ගෙනලා මේ ළමයින්ට අපි ඒ කියන්නේ ඒකට අවශ්‍ය කරන උපකරණ ඔක්කොම ලබා දීලා මේ ඒකට කියලා චිත්‍රන් දෙනවා. ඒ වගේ මොන හරි පොඩි කලා කටයුත්තකට ඒගොල්ලන් යොමු කිරීමකුත් කරනවා. මොකද ඒකත් එක්කත් අර ඒගොල්ලන්ට සතුටක් ලබා ගන්න පුළුවන්. මොකද මේ ලාවේ ඒගොල්ලන්ට ස්කෝලෙත් වැඩක් වලට යන්න වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් එක්ක මේ වගේ පොඩි ඒගොල්ලන්ව සහභාගී කර ගැනීමක් කරනවා. අපි බ්‍රදර්වත් මෙතෙන්ට කතා කරගත්තොත් හොඳයි නේද? අපි මේ ලෝකවාසී හැමෝටම මේ ගැන කතා කරමින් ඉන්නේ. මොකද බ්‍රදර්ට ඉතින්නේ මේ කාර්යය ගැන. මම හිතන්නේ අපිට රටේ තියෙන හැම ප්‍රශ්නයක්ම විසඳන්න බෑ. අපිට පුළුවන් හැමතිස්සෙම කන්සෙප්ට්ස් ක්‍රියේට් කරන්න. එතකොට මුළු ලෝකෙම කාගේ හරි කන්සෙප්ට් එකක් තමයි උඩට ගිහිල්ලා තියෙන්නේ. එතකොට දැන් මේ රටේ අවුරුදු ගාණක් මිනිස්සුන්ව හූරගෙන කන කන්සෙප්ට් එක හොඳට උඩට ගිහිල්ලා තියෙනවා. දැන් අපේ රටේ හැබැයි මිනිස්සුන්ගේ අභ්‍යන්තරයේ ඇතුළෙම තිබිච්ච දේ තමයි තමුන්ති ළඟ තියෙන දේ උපරිම බෙදා ගන්න එක. ඒව ඔක්කොම නැති කළා මිනිස්සුන්ව බෙදන එක මේගොල්ලෝ කරලා තියෙනවා. මේ හැම දේශපාලකයෙක්ම ඒ නිසා මේ කරන වැඩෙත් එක්ක අපේ ඇතුළෙම තියෙන මේ වටිනාකම් එළියට ගන්න හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඒ කියන්නේ අපි ළඟ තියෙන දේ අනිත් එක්කෙනාගේ අවශ්‍යතාවෙදි බෙදා ගන්න එක ලංකාවේ මිනිස්සු ගාව තිබිච්ච පුදුමාකාර ගුණාංගයක්. එතකොට ඒ ගුණාංගය එළියට දාගන්න මිනිස්සුන්ට තැන් හොයනවා. එතකොට ඒ හොයාගෙන යන ගමනේදී මෙන්න මට හම්බෙන හොඳ තැනක්. එතකොට මේ දවස් ටිකේ ඇත්තටම ගෙදරක වේලක් කරන එක ඉතාම අමාරු කටයුත්තක්. ඒක ඒ කියන්නේ රුපියල් 30,000ක් පරිගත්තු කෙනා මේ වෙනකොට එයාගේ ඒ වියදමම 120,000ක් වෙලා තියෙනවා. හැබැයි 30,000ම තමයි පඩිය. එතකොට එවැනි කෙනෙකුගේ ජීවිතයේ අර්බුදය අපිට විස්තර කරන්න අවශ්‍ය නැහැනේ. මේක ওই පාර්ලිමේන්තුවේ ඉන්න 225ටවත් මේ රටේ 10%කට දැනෙන්නේ නැති දෙයක්. නමුත් 90%ක් ජනතාවට මේක බරපතල විදිහට දැනෙනවා. එතකොට සතියකට සැරයක් හෝ බඩ පිරෙන්න හොඳ ආහාර වේලක් හම්බෙන එක මේ හැම මිනිස්සෙකුටම පුදුම ආශිර්වාදයක්. මේ කවුරුත් නිකන් හිටපු පාරේ හිඟා කාපු අය නෙමෙයි. නෑ මේගොල්ල හැමෝම හම්බ කරපු තමුන්ගේ දාඩියෙන් ජීවත් වෙච්ච රටට බරක් නොවෙච්ච මිනිස්සු. ඒතර ඒ වගේ අයට මේ අවස්ථාව උදා කිරීම මහා ආශිර්වාදයක්.
ඒක පවු නැහැ මේ ණයක් ගෙවීමක් ඒ නිසා ලෝකේ පුරා ඉන්න සියලුම ශ්‍රී ලාංකේය ජනතාවට විශේෂයෙන් මම ආරාධනා කරනවා එක දවසක් එක වේලක් මේ ඔබේම රටේ දරුවන්ට ඛණ්ඩ දෙන්න ඔබේ හිත විවෘත කරන්න කියලා අපි මේ මේ මොහොත වෙනකොට බ්‍රදර් අපි දැන් දෙක හැම සතියකම දෙනවා දැන් හෙට අපෝ දෙ මොදර නේද හෙට මොදර මේක හැම සඳුදාකම මෙතන ඉතින් අපිට තව එකක් පටන් ගන්න ඕනේ අනිවාර්යෙන් පුළුවන් ඔව් මම දන්නවා විශාල පිරිසක් ලෝකේ රටවල් 30ක විතර මායික සම්බන්ධ සෙනග ඉන්නවා ඒ සියලු දෙනාගෙන් මම ආදරෙන් ඉල්ලන්නේ සුදත්ත දවසකට මේ 2000කට විතර ඔයගලන්ට කන්න දෙන්න කීයක් විතර යනවද වියදම අපිටද අපිට සාමාන්‍යයෙන් යනවා 175000ක් විතර යනවා මේ වගේ තැනකට ගන්න දෙන්න හොඳයි වැඩි මොනොත් ලක්ෂ ඒ කියන්නේ කෑම වේලකට රුපියල් 200ක් වගේ එතකොට 2000කට ලක්ෂ 2යි හරි ලක්ෂ 2ක් එතකොට 2000කට කෑම ටිකක් දෙන්න ලක්ෂ 2ක මුදලක් ලක්ෂ 2ක මුදලක් කියලා කියන්නේ ඩොලර් වලින් බැලුවොත් ඉතාම පුංචි මුදලක් ඔව් ඉතින් ඒ නිසා මුළු ලෝකෙම ඉන්න ශ්‍රී ලාංකික කෙනෙක් මම ඉල්ලනවා ඔබ මේක අවුරුද්දට එකක් කියලා හිතාගෙන කරුවත් අපි ඉන්න ලක්ෂ 25ක ශ්‍රී ලාංකික එකතු වුණොත් අපිට ලංකාවේ ප්‍රදේශ ගණනාවක මේ වැඩපිළිවෙල දියත් කරන්න පුළුවන් විශේෂයෙන් මේ අමාරු කාල සීමාව තුළ. ඒතර කෙනෙක් කියන්න පුළුවන් මේ නිකං කන්න දීලා පුරුදු කරන්න එපා වගේ බයිලා ගහන්න පුළුවන්. නමුත් සමාවෙන් මේ වචන කිව්වට මම කියන්නේ අද එක වෙලක් බඩගින්න ඉඳලා ඔය කතාව කියන්න කියන්නේ. ඒක තමයි. ඉතින් මේ වෙලාවේ මේ නේ හිඟා කාපු මිනිස්සු බඩගින්න ඉන්නව නෙමෙයි. ඒගොල්ලන්ට තාම හිඟා ගන්න පුළුවන්. අද මෙතන එන කට්ටිය බැලුවම හොඳට තේරෙයි. හරි. ගොඩක් අර දරිද්‍රතාවය වගේම මධ්‍යම පාන්ති කෙනෙක් මෙතන ඉන්නවා. හරි. හරි. එයා තමයි විශාලම අපහසුතාවකට පත් වෙලා ඉන්නේ. ඒ නිසා ඒ අයගේ ජීවිතවලට හයියක් වෙන්නම ඕනේ අපි. ඒ නිසා ලෝකවාසී සියලු ශ්‍රී ලාංකිකයන්ගෙන් මම ආදරෙන් ඉල්ලනවා එක දවසක් බාර අරගෙන රුපියල් ලක්ෂ 2ක වියදමක් 2000කට කන්ද දෙන්න යන්නේ එක දවසක් බාර අරගෙන ඔව් මේ වගේ තැන් තව ගණනාවක් ලංකාවේ විවෘත කරන්න එක්කාසු වෙන්න කියලා ඔය ලක්ෂ 25 තීරණයක් අරගෙන එක්කෙනෙක් එක සැරයක් ඕක කරෝතින් රට පුරා අපිට දැවැන්ත වැඩක් කරන්න පුළුවන් ම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මොකද හදිස්සියේ බ්‍රදර් චාල්ස් ඊයේ අපි හම්බෙලා මේ ගැන කිව්ව විතරයි මේ මංජු මොකද බ්‍රදර් චාල්ස්ගේ මේකට හම්බෙච්ච රියැක්ෂන් එක අනිවාර්යයෙන්ම මේ වැඩේට බොහොම සන්තෝෂයෙන් එකතු වෙනවා කිව්වා ඇවිල්ලා බලන්නත් ඕන කිව්වා දැන් ඇවිල්ලා බලලා සින්දු කීපෙකුත් කිව්වා පොඩි ළමයි වෙනුවෙන් කියලා ඉතින් හැමදාමත් ඉතින් මේ වගේ වැඩවලදී බ්‍රදර් චාල්ස් මං හිතන්නේ ගොඩක් සමාජ වෙනුවෙන් වැඩ කරන කෙනෙක්නේ ඉතින් ඒක ඒ උණුසුම් සහයෝගය ඒක ඇත්තටම මේ වෙලාවේ අපිට ලබා දුන්නා ඒක හරි වටිනවා මං හිතන්නේ අපිට නෙමෙයි අපි වෙනුවෙන් විතරක් නෙමෙයි මොකද මේ අපේ රටේ ඉන්න පුරවැසියන්නේ මේ හැමදේම කරන්නේ නේ ඔව් බ්‍රදර් අපි කියන වචනේ කියනකොට ලෝකයේ ඉන්න ආදරණීය මිනිසුන් අපි කියන දේ අහලා ඒක අපිට ආදරය කරන මිනිසුන් ඒකට රියැක්ට් කරනවා මෙහෙම කරනකොට අනිවාර්යයෙන්ම මොකද මම ඔබට කියන්න ඕනේ මේ කොවිඩ් වසංගතයේ උග්‍රව ගිය වෙලාවේ ගෙවල් වලට කැම ටිකක් යවා ගන්න බැරි වෙලාවේ මට පුළුවන්කම ලැබුණා මේ ලෝකවාසී ශ්‍රී ලාංකිකයොත් එක්ක පවුල් 10000කට කෝටි 5ක කැම බඩු බෙදලා දෙන්න ඒ තරම් සෙනග එකතු වුණා. ඉතින් මම කියන්නේ මේ වෙලාවෙත් ඒ වගේම ඉතාම භයානක අවස්ථාවක ඉන්නේ විශේෂයෙන් උග්‍ර ආහාර අර්බුදයක. ඒ නිසා මේ කටයුත්තට සියලු ශ්‍රී ලාංකිකයෝ දායක වෙන්න කියලා මම ඉල්ලනවා. ගොඩාක් ස්තුතියි. එහෙනම් ශ්‍රී ලාංකිකයනි ලෝකයේ සිටින ශ්‍රී ලාංකිකයෝ තමයි අපිට තියෙන හයිය අපිට තියෙන ඒ ශක්තිය නිරන්තරයෙන්ම ලබා දෙන්න ඕන මේ අපි විසින් ඇති කරපු අර්බුදයක් නෙමෙයි. කා විසින්ද මේ අර්බුදය ඇති කරේ? බොහොම පැහැදිලි ලෙස මේ රටේ දේශපාලකයා විසින්. ඔවුන්ට බැන බැන ඉඳලා වැඩක් නැහැ නේ මංජු. නේ අපිට කළ හැකි දේ කරාකදී අපි කරමින් සිටිනවා. කළ යුතු දේ කළමින් සිටිනවා. ඒක තවත් ඒ කියන්නේ ශීඝ්‍රගාමී ලෙස කරන්න ඕන මොකද මුළු රටේම බහුතරයකට කන්න නැහැ. ලක්ෂ 70ක් දවසේ වේල් තුන කන්න විදිහක් නැහැ. ඉතින් ඒ නිසා ඔබට හැකි දේ ඔබ කරන්න අපි දුරකථනම් කියලා දාන්න. සර්වෝදය හරහා මේ කටයුත්ත කෙරෙන්නේ හරි පාරිශුද්ධභාවයකින් බ්‍රදර්. මේක පුද්ගලිකව මුදල් ගන්න දෙන සිද්ධ වෙන්නේ සර්වෝදය හරහා පමණයි. ඔව්. ඒ කියන්නේ අපේ එක ඒ කියන්නේ ඔබ ලබා දෙන සියලු මුදල් ලැබෙන්නේ සර්වෝදය ඔවුන්ගේ ගිණුම් වලට ඊට පස්සේ ඔවුන් මේකට අවශ්‍ය කරන බඩුවට අවශ්‍ය කරන මුදල් හරි විදිහට ඒ කියන්නේ ඇලොකේෂන් එක කරලා ඒ මූල්‍යමය ගනුදෙනු සම්පූර්ණයෙන්ම බොහොම පාරදර්ශීභාවයෙන් ක්‍රියාත්මක වෙනවා. අපි මේකට ඒ කියන්නේ මුදල් සම්බන්ධයෙන් අපි සම්බන්ධ වෙන්නේ නැහැ. සම්බන්ධයක් නැහැ. කිසිම දෙයක් නැහැ. ඉතින් අපි වැඩසටහන අවසන් කරන්න ඕන. ගොඩාක් ස්තුතියි බ්‍රදර්. මංජුටත් ගොඩාක් පිං. මොකද මේකේ නිර්මාතෘ මංජු. මේ අදහස ආවේ මංජුට මේ රටේ මිනිසුන්ට මේට වැඩි මුළු රටකට කන්න දෙන්න පුළුවන් මේ රටෙන් හූරගෙන කාපු මිනිස්සු මේ මොහොතේ දැනෙනවා නම් අනේ මගේ රටේ මිනිස්සුයි බඩකින් ඉන්නේ කියලා බෑ උන්ට දැනෙන්නේ අපේ හදවත් වලට දැනෙනවා ඕගොල්ලන්ගේ හදවත් වලට දැනෙනවා ඒ නිසා අපි තව තවත් මේ මොහොතේ කරන්න දෙයක් නැහැ අපේ රටේ මිනිස්සුයි බඩකින් ඉන්නේ ඒ නිසා අපි ඒ බඩකින් නිවමු නිවලා රට හදමු හැමෝටම බොහොමත්ම පිං